සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා ටෙක්හකම් YouTube channel එකෙන් ගෙන තවත් unboxing වීඩියෝ එකකට. කලින් වීඩියෝ එකේදී අපි unbox කළා රුපියල් 2500කට අඩුවෙන් ගන්න පුළුවන් හොඳ wireless mouse එකක්. ඔයා තාමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් උඩ i button එකේ තියෙන කාඩ් එක පාවිච්චි කරලා ඔයාට මේ වීඩියෝ බලලා ඉවර වෙලා ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. මේ වීඩියෝ අපි unbox කරමු. කලින් වගේම රුපියල් 2500කට අඩුවෙන් මෙලදී ගන්න පුළුවන් ගේමින් වලට වගේම normal usage යන දෙකටම එකසේ ගැලපෙන හොඳ build quality එකක් තියෙන durable keyboard එකක්. වීඩියෝ පටන් ගන්න කලින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කළොත් තමයි මේ වගේ එක වීඩියෝ එකක් වන් මිස් නොකර බලන්න පුළුවන් වෙන්නේ. දැන් අපි යමු Fantech K511 Hunter Pro keyboard එක unboxing වීඩියෝ එකට. ඉතින් අපි unbox කරමු මේ keyboard එකත් එක්ක ආපු ටිකක් ලොකු packaging එක. පැකේජින් එක අයින් කළාට පස්සේ keyboard එක ආරක්ෂාවට bubble wrap එකකින් කවර් කරලා තියෙනවා. බබල් රැප් එක අයින් කළාට පස්සේ සාමාන්‍ය keyboard boxes වලට වඩා වෙනස් ටිකක් ප්‍රමාණයෙන් විශාල වර්ණවත් keyboard box එක හම්බ වෙනවා. box එකේ ඉස්සරහා පැත්තේ Fantech logo එක එකට යටින් K511 Hunter Pro keyboard එකේ පින්තූරයක් 3D feel එකක් අතට දැනෙන විදියට box එකේ emboss කරලා තියෙනවා. ඒකට යටින් K511 Hunter Pro text එක සහ keys 104ක් rainbow backlight වගේ highlighted features ගැන සඳහන් කරලා තියෙනවා. box එකේ පිටිපස්සෙත් keyboard එකේ පින්තූරයක් සමහර highlighted features මේ keyboard එකේ technical specifications ආසන්න වශයෙන් box එකේ size වලට වෙන Fantech සහ K511 Hunter Pro විදියට branding සඳහන් වෙනවා. box එකේ පියන ඇරියට පස්සේ උඩින්ම තියෙන සිලිකන් වගේ මැටීරියල් එකකින් ආරක්ෂා වුණු Fantech K511 Hunter Pro keyboard එක. මේ price range එකට හොඳ shape එකක් වගේම design එකක් මේ keyboard එකේ අපිට හම්බ වෙනවා. මේ keyboard එකේ හැඩයක් keys වල pattern එකක් හින්දා මේ price segment එකේ තියෙන හොඳ gaming keyboard එකක් විදියට මේක හඳුන්වන්න පුළුවන්. USB 2.0 connect එකත් එක්ක එන කේබල් එකත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ගොඩක්ම ලොකුත් නැති ඒ වගේම පොඩිත් නැති මධ්‍යස්ථ ප්‍රමාණයේ keyboard එකක් විදියට මේ keyboard එක හඳුන්වන්න පුළුවන්. keyboard එක පැත්තකින් තිබ්බට පස්සේ box එකේ අවසාන වශයෙන් අපිට හම්බ වෙනවා user guide එකක්. දැන් අපි කතා කරමු keyboard එක ගැන. කලින් කිව්ව විදිහටම ගොඩක්ම ලොකුත් නැති, ගොඩක්ම පොඩිත් නැති මධ්‍යස්ථ ප්‍රමාණයේ keyboard එකක් වෙන මේ keyboard එකේ අපිට keys 104ක් තියෙන හින්දා full size keyboard එකක් විදියට හඳුන්වන්න පුළුවන්. USB 2.0 cable එක වගේ computer එකේ laptop එකේ USB port එකට plug කරලා මේ keyboard එක password connect කරන්න පුළුවන්. දැන් මේ keyboard එකේ කැපී පෙනෙන feature එකක් වෙන rainbow backlighting එක. USB 2.0 cable එක USB port එකට plug කරපු ගමන්ම keyboard එකේ rainbow backlights auto on වෙනවා. මේ lights on off කරන්න වෙනම key එකක් තිබුණත් backlights වලට විවිධ effects සහ functions භාවිතා කරන option එක Fantech ලබා දීලා නැහැ. ඒත් keyboard එකේ backlight එක on off කරන key එකයි F9 key එක long press කරලා breathing effect එකක් ගන්න පුළුවන් වෙනවා. keyboard එක keys වල clicky ගතිය හින්දා gaming වලට වගේම typing වගේ usage වලටත් මේ keyboard එක හොඳටම ගැලපෙනවා.
මේ ෆීචර්ස් වලට අමතරව කීබෝඩ් එක පිටිපස්සේ තියෙන ස්ටෑන්ඩ්ස් දෙකින්ද කිසිම අපහසුවෙන් තොරව ගොඩක් වෙලාක් වුණත් මේ කීබෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ ප්‍රයිස් රේන්ජ් එකට මේ වගේ හොඳ කීබෝඩ් එකක් රිලීස් කරන්න ෆැන්ටෙක් ආයතනයට හැකියාව ලැබිලා තියෙනවා. මේ කීබෝඩ් එක ගැන ආයතනදී මතකද පාලින් කමෙන්ට් කරන්න. වීඩියෝට කැමති නම් ලයික් කරලා පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා තාමත් එකකම YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කළොත් තමයි මේ වගේ වීඩියෝ එකක්වත් miss නොකර බලන්න පුළුවන් වෙන්නේ. හම්බෙමු තවත් වීඩියෝ එකකින්. Cholo. Raindrop, drop top, smoking, no cooking the hot pot. Fucking on your bitch, yeah, that. Cooking up dope in the crock pot. We came from nothing to something, nigga. I don't try no.